දුර ඈතින් තියාගන්න වගේ ටාගට් එක. හඳ නෙමෙයි හඳට එහා පැත්තේ තියෙන්න ඕනේ. හඳ මේ හරි ළඟ තියෙන. හඳට එහා පැත්තේ නා පේන්නේ නැත්නම් දුරින් තියෙනවා තරු. ඒ තරු වලින් වගේ ඩෙස්ටිනේෂන් එක මාක් කරා. අන්තිම ටාගට් එකේ ඈත දුරින් මාක් කරා. අකණ්ඩව දිගටම මේ ගමන යන්න. නවත්තන්න එපා. හිමින් වුණාට කමක් නැහැ. හයියෙන් දුවන්න පුළුවන් වෙලාවට හයියෙන් දුවන්න. අති වැටුනොත් හිමින් හරියන්න. තුවාල වුණොත් බඩ ගාගෙන හරියන්න. නවත්තන්න එපා. දිගටම යන්න. ඔයාට වඩා දක්ෂයෝ ඕන තරම් හම්බ වෙයි. ඔයා පහු කරන් දුවගෙන යන ඔයාට හම්බ වෙයි යන ගමන. යන්න දෙන්න. ඔයාව මෙෂර් කරා. ඔයාව මෙෂර් කරලා ඔයාගේ වර්ධනේ හැමදාම බලන්න. ඔයාට වඩා දක්ෂයෝ ඉන්නවා. එක් කරන් දෙයක් නැහැ. උන්ට යන්න දෙන්න. ඔයා නනවත්